Welcome to E-Pal channel. Unauthorized item එකක් remove වෙච්ච unauthorized replica counterfeit ඔක්කොම same එකම ගණේ වගේ. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් description එකේ mention කරලා තියෙනවා email address එක ephelponline@gmail.com කියන email address එකට එවන්න video remove එකත් mention කරලා. ඒතර බොහොම පහසුවෙන් ලාභ හොයා ගන්න පුළුවන්. ඉතින් මේ remove වෙන item මොනවාද කියන එකත් description mention කරලා තියෙනවා. ඊට අමතරව list කරන්න පුළුවන් item ගැනත් mention කරලා තියෙනවා. වෙනම playlist දෙකකුත් තියෙනවා. E-Pal mute session, E-Pal research ඒ වලින් හොයා ගන්න පුළුවන්. අමතරව remove වෙන item ගැන anthonymerits.com website එක එකත් හොයාගත හැකියි. We have removed our listing because it didn't follow our Vero unauthorized item policy. Unauthorized copies or counterfeits are illegal and not allowed on eBay. eBay එකේ දාන්න බෑ කියන එක තමයි කියන්නේ. Your listing was reported by Toyota Motor Corporation. පොඩි කම්පැනි නෙමෙයි ලොකු කම්පැනි එකකින් ආව එකක්. ඉතින් ඒ වගේ දේවල් වලට යනකොට immediately මේකට නම් අනිවාර්යයෙන්ම message එකක් දාලා apologize කරන්න. ඒක තමයි වැදගත් වෙන්නේ. මේ වලින් අහන්න යන්නත් එපා විකුණන්න පුළුවන්ද කියලා අනිත් ඒ වගේ apologize කරන එක තමයි වැදගත් වෙන්නේ Toyota එකේ. 3D car emblem grill badge for Toyota car styling accessories. මේක තමයි වෙලා තියෙන්නේ. ඊට පස්සේ මමත් කරා BMW වල මේ car එකට එන key tag එකක series වල X series එක 3 series 5 series මට ඒකටත් වුණා. මම හිතන්නේ ඒකට වීඩියෝ එකක් මම කරලා ඇති. කාලයක් මතක නැහැ මම 2016 හරි 17 වර කරේ. මට ඒක මතක් වුණා. ඉතින් ඒකත් මේ වගේ තමයි මේ කරන්න බෑ ඒගොල්ලන්ගේ brand name එක තියෙන නිසා. ඒක unauthorized දෙයක්. මේක තමයි තියෙන්නේ TRD Sports කියන එක වාහන ගැන දන්න කට්ටියට දන්නවා ඇති. දන්නේ නැත්නම් තව සර්ච් කරන්න ඒ පිළිබඳව දැනුවත් වෙන්න. Right, don't try this add to list එකට දාගන්න try කරන්න යන්න එපා. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක E-Pal Hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනයට අපිට ජය. All the very best. Bring more to Sri Lanka. Happy selling.